කියලා දෙන්න හදන්නේ ඕනම කෑමක් YouTube channel එකේ දුන්නේ කිරල බීම එකක් කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම අපි කිරල ටික සුද්ධ කරගන්නෙමු. මෙහෙම ගලවලා මේ පොත්ත ඉවත් කරගන්න ඕනි මෙහෙම. මෙහෙම මේක සුද්ධ කරගන්න ඕනේ ගෙඩි ටික. දැන් අපි කිරල ගෙඩි ටික සුද්ධ කරන් මේකට බෙන්ඩර් කප් එකට දාගත්තා. දැන් අපි කිරල බීම එක හදමු. මුලින්ම අපි සීනි ටික එකතු කරගමු. අවශ්‍ය ප්‍රමාණයට වඩා සීනි දාගන්න. ඊපස්සේ අපි ලුණු කුඩු එකතු කරගන්නවා. ලුණු කුඩු ස්වල්පයක් දාගන්න. ඊපස්සේ අපි කූල් වතුර දාගන්නවා මේකට. බෙන්ඩර් කරගන්න ඕන හින්දා කූල් වතුර දාගන්න. දැන් අපි මේක බෙන්ඩර් කරගමු. දැන් අපි කිරල ජූස් එක හදාගෙන ඉවරයි. දැන් අපි මේක එකතු කරගමු. ඔයාලා කැමති නම් කිරල බීම එකට අයිස් ක්‍රීම් ටිකක් එකතු කරගන්න. වීඩියෝ ලයික් එකක් දාලා ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ආයි මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.